හරි. දැන් අපි බලමු කොහොමද වෙබ්සයිට් එකට රෙජිස්ටර් වෙන්නේ කියලා. ඔයා මේ වෙද්දි පේමන්ට් එක කරලා තියෙන්නේ. දැන් අපි බලමු කොහොමද ඔයා වෙබ්සයිට් එකට රෙජිස්ටර් වෙලා ලෙසන්ස් ටික බලන්නේ කියලා. ඔයා එන්න ඕනේ hellotraders.lk කියන වෙබ්සයිට් එකට. ඇවිල්ලා මෙතන රෙජිස්ටර් කියන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාගේ ෆස්ට් නේම් එක මුලින්ම ඇඩ් කරන්න. ඔයා රෙජිස්ටර් වෙන්න ඕනේ. ලාස්ට් නේම් එක ඇඩ් කරන්න. ඊට පස්සේ යූසර් නේම් එක ඇඩ් කරන්න. මෙතන ඔයාගේ නම දෙන්න එපා. නමට අමතරව ඉලක්කම් දෙකක් නැත්තම් ඔයාගේ ඔයාට මොකක් හරි සිම්බල් එකක් දෙන්න පුළුවන්. දැන් එක්සැම්පල් එකක් වශයෙන් කිව්වොත් එහෙම සුපුන් 1 2 3. සුපුන් 1 2 3 ඇට් ඒ වගේ ඔයාට යූසර් නේම් එකක් දෙන්න පුළුවන්. මම මේක මෙන්න මෙහෙම දෙනවා. ඊමේල් එකක් දෙන්න ඊළඟට. ඊට පස්සේ ඔයාලට පාස්වර්ඩ් එක දෙන්න පුළුවන් ඔයාගේ. ආයෙමත් පාස්වර්ඩ් එක දෙන්න කන්ෆර්ම් කරගන්න. හරි, ඊට පස්සේ මෙතන රෙජිස්ටර් කියන බටන් එක ක්ලික් කරන්න. හරි, මම මෙතන ඇඩ් එක දාලා නෑ, මම ඇඩ් දෙනවා මෙතන. ඊට පස්සේ රෙජිස්ටර් කියන බටන් එක ක්ලික් කරනවා. හරි, ඊට පස්සේ ඔයා ආයෙමත් වෙබ්සයිට් එකෙන් ඕඩර් එකක් දාන්න ඕනේ. එතකොට මම මෙතන කෝස් කියන එකට යනවා. මෙතන add to cart කියන එක දෙනවා. View cart කියන එක දෙනවා. ඊට පස්සේ මෙතන මම proceed to checkout කියන එක දෙනවා. හරි, මම ආයෙමත් මෙතන මගේ first name එක ඇඩ් කරගන්නවා. Last name එක, contact number එක මං ඇඩ් කරගන්නවා. හරි, ඊට පස්සේ පේමන්ට් ඔප්ෂන් එක විදිහට ඔයා පේමන්ට් එක කරපු ඔප්ෂන් එක තෝරන්න. ඔයා බැංක් ට්‍රාන්ස්ෆර් එකක් කරා නම් බැංක් ට්‍රාන්ස්ෆර් තෝරන්න. කාඩ් පේමන්ට් එකක් කරා නම් මේ දෙවෙනි එක තෝරන්න. කෝකෝ පේමන්ට් එකක් කරා නම් මේ තුන්වෙනි එක තෝරන්න. ඊට පස්සේ මම මෙතන ටික් එක දාගන්නවා. දාලා ප්ලේස් ඕඩර් කියන එක දෙනවා. හරි, දැන් ඔයා රෙජිස්ටර් වෙලා ඕඩර් එකක් දාලා තියෙන්නේ. දැන් ඔයා මෙන්න මේ ඕඩර් නම්බර් එක අපිට එවන්න ඕනේ. මොකද මේ ඕඩර් නම්බර් එකට තමයි අපි ඔයාගේ ඇකවුන්ට් එක ඇක්ටිව් කරන්නේ. මේ ඕඩර් නම්බර් එක අපිට WhatsApp කරා නම් හරි, ඔයාගේ පේමන්ට් එක කරපු රිසිට් එකත් එක්ක එතකොට ඔයාට ඔයාගේ ඇකවුන්ට් එක ඇක්ටිව් කරගන්න පුළුවන්. හරි, දැන් අපි බලමු මේක කොහොමද ෆෝන් එකෙන් කරන්න කියලා. මොකද ගොඩක් කට්ටිය ෆෝන් එකෙන් තමයි රෙජිස්ටර් වෙන්නේ. මං ඒ කට්ටියටත් කියන්නම් කොහොමද ඔයාගේ මොබයිල් එකෙන් රෙජිස්ටර් වෙන්නේ කොහොමද කියලා. හරි. මං හිතනවා ඔයගොල්ලන්ට පේනවා ඇති කියලා. ඔයගොල්ලෝ මුලින්ම ඔයගොල්ලොන්ගේ Google එකට හරි Chrome එකට හරි ගිහිල්ලා ඔයගොල්ලොන්ට සර්ච් කරන්න පුළුවන් Hello Traders කියලා. Hello Traders dot L K. හරි, මේ තියෙන අපේ වෙබ්සයිට් එක. ඔයාලට තියෙන මෙතන රෙජිස්ටර් කියන එකට යන්න. හරි, මෙතනත් ඔයා ෆස්ට් නේම් එක ඇඩ් කරන්න ඕනේ. ඊට පස්සේ ලාස්ට් නේම් එක, යූසර් නේම් එකක්. ඊමේල් එකක්. පාස්වර්ඩ් එක. ආයෙත් පාස්වර්ඩ් එක. ඊට පස්සේ මෙතන රෙජිස්ටර් කියන බටන් එක ක්ලික් කරන්න. හරි, ඔයා රෙජිස්ටර් වෙලා තියෙන්නේ. දැන් ඔයා ආයෙමත් ඕඩර් එකක් දාන්න ඕනේ. මෙතන අපේ ලොගෝ එක උඩ ක්ලික් කරන්න. මේ Hello Traders කියන ලොගෝ එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන මුලට ආවට පස්සේ මෙතන තියෙනවා enroll now කියලා ඔප්ෂන් එකක්, ඒක ක්ලික් කරන්න. හරි, ඊට පස්සේ මෙතනත් පල්ලෙහාට ආවට පස්සේ තියෙනවා add to cart කියලා ඔප්ෂන් එකක්, ඒක ක්ලික් කරන්න.. ඊට පස්සේ තියෙනවා view cart කියලා, ඒක ක්ලික් කරන්න. හරි, ඊට පස්සේ මෙතන යටට ආවට පස්සේ තියෙනවා proceed to checkout කියලා, අන්න ඒ බටන් එක ක්ලික් කරන්න. හරි, මෙතන ඔයාගේ ඩීටේල්ස් ටික ආයෙ ඇඩ් කරන්න ඕනේ. හරි, මෙතන ෆස්ට් නේම් එක දෙන්න. මෙතන ලාස්ට් නේම් එක. මෙතන කන්ටැක්ට් නම්බර් එකක්. ඊට පස්සේ මෙතනින් දෙන්න ඕනේ පේමන්ට් ඔප්ෂන් එකක් තෝරන්න ඕනේ. ඊට පස්සේ මෙතන ටික් එක දාන්න, දීලා ප්ලේස් ඕඩර් කියන බටන් එක ක්ලික් කරන්න. හරි, ඔයාලට මෙතනදිත් හම්බ වෙනවා ඕඩර් නම්බර් එකක්. මෙන්න මේ ඕඩර් නම්බර් එක තමයි ඔයා අපිට එවන්න ඕනේ. එතකොට තමයි අපි ඔයාගේ ඇකවුන්ට් එක ඇක්ටිව් කරන්නේ. ඉතින් ඔයාට ඔය විදිහට ලැප් එකකින් හරි නැත්නම් කම්පියුටර් එකකින් හරි නැත්නම් ෆෝන් එකකින් හරි මේ විදිහට රෙජිස්ටර් වෙලා ඕඩර් එකක් දාලා ඕඩර් නම්බර් එක එවන්න පුළුවන්. ඒක නිසා අනිවාර්යයෙන්ම ඕඩර් නම්බර් එක අපිට එවන්න ඕනේ. මොකද ඕඩර් නම්බර් එකට තමයි අපි ඇකවුන්ට් එක ඇක්ටිව් කරන්නේ.